මේක තමයි අපි අර මේ බග් එක ෆික්ස් කරාට පස්සේ වෙබ්සයිට් එකේ තියෙන මේ ලුක් එක. දැන් එරර්ස් සේරම, දැන් රන් වෙනවා, ඒ කියන්නේ වෙබ්සයිට් එක රන් වෙනවා ස්මූත්ලි. එරර් එක ෆික්ස් කරලා තියෙන්නේ. මේ මනුජ, excuse me. Yeah. මේ මට පොඩි දෙයක් දැනගන්න පුළුවන්ද? Yeah. මේ මොකද්ද අර ෆ්‍රේස් එකක් කියන්නේ I will fix this later. මොකද්ද ඒ සීන් එක? මොකද්ද ඒ ෆ්‍රේස් I එක? will fix this later. Yes. I will fix this later කියන්නේ, ඔයා බිස්නස් එකක් රන් කරන නැත්නම් IT product එකක්, ඕන් කරන, ඔයා මොකක් හරි ඉන්ඩස්ට්‍රි එකට ඇවිල්ලා ඉන්න, ඒ කියන්නේ ඕනම IT වෙන්න ඕනේ නෑ. ඕනම, ඉන්ඩස්ට්‍රි එකක ඉන්න කෙනෙක්ට ඔයාගේ බිස්නස් එකට බ්ලැක් මාක් එකක් ගේන ෆ්‍රේස් එකක්. මොකද්ද I will fix later කියන්නේ? I will fix later කියන්නේ ඔයාගේ ක්ලයන්ට් කෙනෙක් ඔයාගෙන් ප්‍රොඩක්ට් එකක් ඩෙලිවර් කරගත්තට පස්සේ, අනිවාර්යෙන් ඔයාගේ ආෆ්ටර් කෙයාර් එක බලාපොරොත්තු වෙනවා. එතකොට ඔයා ඩෙලිවර් කරපු එක වෙබ්සයිට් එකක් කියලා අපි එක්සැම්පල් එකක් ගමු. එතකොට, මොකක් හරි බග් එකක් ආවොත් ඒ වෙබ්සයිට් එකේ ඔයාට ක්ලයන්ට් අනිවාර්යෙන් ඩිරෙක්ට් මැසේජ් එකක් දානවා. මේක බලන්න, මේක මෙන්න මේ වගේ එරර් එකක් ඇවිල්ලා තියෙනවා. එතකොට ඔයා දානවා මැසේජ් එකක් I will fix later, I will do it, I will do it later වගේ මොකක් හරි ෆ්‍රේස් එකක් දානවා, මැසේජ් එකක් දානවා. ඉතින් ඒකෙන් ඔයාට වෙන්නේ ඔයාගේ බිස්නස් එකට බ්ලැක් මාක් එක. ඔයා කවදාවත්, ඒක ඒ වෙලේ චෙක් කරේ නැත්තම් මොකද්ද බග් එක, මොකද්ද එරර් එක කියලා ඔයා ඒ වෙලේ චෙක් කරේ නැත්තම් ඔයාගේ ක්ලයන්ට් ඩිසපොයින්ට් වෙනවා. මොකද එයා හැම වෙලේම බලන එයාගේ වෙබ්සයිට් එක ෆික්ස් වෙලාද, ඒ වෙබ්සයිට් එක දැන් ස්මූත්ලි රන් වෙනවද, ඒ වගේ හැම එකක්ම එයා චෙක් කරලා බලනවා. බට් ඔයා කියන්නේ I will fix later. ඉතින් ඔයා ඒක ප්‍රයොරිටයිස් කරලා නැහැ, ඒක ඔයා චෙක් කරලා නැහැ. ඔයාට මතක් වෙච්ච වෙලාවකට ඔයා බලයි. බට් ඒක ක්ලයන්ට්ගේ පැත්තෙන් බැලුවොත්, ඒ ක්ලයන්ට් ගොඩක් ඩිසපොයින්ට් වෙනවා. මේ ප්‍රශ්නේ විසඳිලා නෑ තාමත්. මේක මම වෙන ඩිවෙලොපර් කෙනෙක් හයර් කරලා හරි මේක කරගන්න ඕනි. නැත්තම්, එයාගේ බිස්නස් මේ සාමාන්‍ය e-commerce website එකක් කියමුකෝ. එතකොට එයාගේ බිස්නස් ඩවුන් වෙන්න පුළුවන්, එයාගේ සේල්ස්, ඩවුන් වෙන්න පුළුවන්. ඒ හැම ඉෂුස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයා ඩිවෙලොපර් කෙනෙක් නම්, ඔයා ඉන්ඩස්ට්‍රියට අලුතෙන් ආපු කෙනෙක් නම්, ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න, ක්ලයන්ට් තමයි ෆස්ට්. ඒ ක්ලයන්ට්ගේ මොකක් හරි එරර් එකක් තිබ්බොත්, අනිවාර්යෙන් I will do it now කියන වර්ඩ් එක යූස් කරන්න, do it later නෙමෙයි, do it now කියන එක මේ යූස් කරන්න. එතකොට ඔයාගේ බිස්නස් එකට බ්ලැක් මාක්ස් කවදාවත් එන්නේ නෑ. See you.